ਰਾਨ ਨੂੰ ਮਹਾਨ ਸਿਆਪੋ ਕਹਿੰਦੇ ਬੜੀ ਸਾਹਿ ਸਤੁਤੀ ਕਰਨਾ ਯਾਨਨ ਮਹਾਂਸ ਮੂਲ ਮਰੀਨ ਮਹਾਂਸਿਗੇ ਸ਼ੁੱਧ ਹਸਤੇਟ ਮੇ ਨਮਸਕਾਰ ਕਾਲੇ ਬਾਰ ਕਰਨਤ ਸਵਾਮੀਨ ਮਹਾਂਸ ਮੇ ਨਮਸਕਾਰ ਕਾਲੇਟ ਕੈਮਿਨੇ ਨਉ ਕੈਮਿਨੇ ਮਿੰ ਸਿਟਨ ਸਿਆਲਨ ਮਹਾਂਸਿਗੇ ਦਾਤ ਬਾਰ ਸਵਾਮੀਨ ਮਹਾਂਸ ਮੇ ਨਿਰਾਹਾਰ ਕਾਲੇ ਤੁਲ ਪੇ ਜੀਵਿਤ ਤੁਲਟ ਮਹਾਂਸੇ ਕਰੰਟ ਯਨਾਉ ਮਹਤ ਦੇ ਕੇ ਸਤੁਤੀ ਕਰਨਵਾ ਪਿਆਨ ਦੇਵਿਆਨ ਮਹਾਂਸ ਮੇ ਨਮਸਕਾਰੇ ਮਾਰ ਕਰਮਿਨ ਆਤਮ ਕਰਨਾਤਰ ਸਵਾਮੀ ਨਮਸਕਾਰੇ ਮਿਹਵਨਾ ਵਹਾਂਸੇ ਕੀ ਦਾਸਯ ਵਹਾਂਸੇ ਆਲੇਪ ਕਲ ਮੇਰੇ ਪਿਆਰਨ ਮਹਾਂਸ ਉਤੁਲੀ ਵਹਾਂਸੇ ਕਰਨ ਤਿਆਨਾ ਮਹਤ ਕਾਰਨਾ ਕਰੇ ਸਤੁਤੀ ਕਰ ਸਵਾਮੀ ਵਹਾਂਸੇ ਮੇ ਮਾਧਿ ਅਪ ਮਾਧਿ ਜੀਵ ਮਾਰਵ ਸਿਟਿਮਿ ਵਹਾਂਸੇ ਕੀ ਮਿਹਵਰ ਇਦੇਨਟ ਵਹਾਂਸੇ ਵ ਨਮ ਦਿਨਟ वहां से दुन करना वगैन नैवतत वहां से स्तुति वेवा प्यार गौरवयत महिमयत प्रशंसावत वहां से सियाल गिन दिना ऊचि मान तरन वहां से वहां से में सियाल बार करन येसुस क्रिस्तान से गुत्तु मुना में आमें Check one. අපි අද දවස ගැන දෙවියන් වහන්සේට ස්තුති කරලා මේ නමස්කාරයට ඇතුල් වෙමු. හලෙලූයා. ඔබ වහන්සේට ස්තුති වේවා දෙවියන් වහන්සේ. හලෙලූයා. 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 ඔබ වහන්සේට නමස්කාර වේවා. නමස්කාර වේවා. නමස්කාර වේවා දෙවියන් වහන්සේ. අද දවසේ निराහාරයෙන් යාඥාවෙන් ඔබ වහන්සේගේ පාමුල ඉන්නට දුන්න කරුණාව නිසා අපි ඔබ වහන්සේට ස්තුති කරනවා දෙවියන් වහන්සේ. හලෙලූයා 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 ඔබ වහන්සේට ස්තුති වේවා ස්තුති වේවා ස්තුති වේවා දෙවියන් වහන්සේ ස්තුති වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ මේ උදෑසන අපි ඔබ වහන්සේගේ අතට කැප වෙනවා මේ මුළු निराහාර කාලය ඔබ වහන්සේගේ ශුද්ධ හස්තයට බාර කරනවා දෙවියන් වහන්සේ හලෙලූයා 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 අද දවස පුරා මේ සියලු දෙනාට निराහාරයෙන් යාඥාවෙන් ඔබ වහන්සේගේ පාමුල තමන්ගේ ආත්ම අවදි කර ගන්නට ඔබ වහන්සේ උදව් කරන්න කියලා ඔබගේ නිල්ලා සිටනවා දෙවියන් වහන්සේ හලෙලූයා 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 ඔබ වහන්සේට නමස්කාර වේවා දෙවියන් වහන්සේ හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා ශුද්ධ දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ පාමුල අපේ සියලු පාපයන් ගැන අපේ සියලු දුර්වලතාවයන් ගැන මේ වෙලාවේ අපි පසුතැවිලි වෙනවා දෙවියන් වහන්සේ අපි ඔබ වහන්සේගේ විවස්ථාවන් වලට විරුද්ධව කටයුතු කළා ඔබ වහන්සේගේ ශුද්ධ මාර්ග වලට විරුද්ධව අපි වැඩ කළා දෙවියන් වහන්සේ නමුත් ඔබ වහන්සේ මේ වෙලාවේ නැවත වතාවක් ඔබගේ ශුද්ධ පාමුලට පැමිණෙන්නටත් ඔබ වහන්සේගේ බලය නැවත අත්කර ගන්නටත් අපිට උදව් කරන්න කියලා ඔබගේ නිල්ලා සිටනවා දෙවියන් වහන්සේ හලෙලූයා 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 ඔබ වහන්සේට ස්තුති වේවා දෙවියන් වහන්සේ ඔබ වහන්සේට ස්තුති නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා දෙවියන් ඔබට ස්තුති වේවා හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට ප්‍රශංසා කරමින් සිටින්නේ මෙතෙක් දවසක් උන්වහන්සේ රැගෙන ආපු සියලු මාර්ග ගැන උන්වහන්සේට ස්තුති කරන්න හලෙලූයා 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 ඔබ වහන්සේ ඉදිරියේ පසුතැවෙනවා දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ඉදිරියේ අපි පව් කළා ඔබ වහන්සේ ඉදිරියේ ඔබ වහන්සේගේ ශුද්ධ මාර්ගවල අපි හැසිරුනේ නෑ දෙවියන් වහන්සේ එබැවින් ඔබ වහන්සේගේ විනිශ්චයන් අප කෙරෙහි පැමිණිලා තිබෙනවා වහන්ස කියපු දේවල් අපි කළේ නෑ දෙවියන් වහන්ස අපගේ පිය පරම්පරාවන් වල ඉඳලා අපේ අතීතයේ ඉඳලා ඔබ වහන්සේගේ ශුද්ධ මාර්ගවලට විරුද්ධව කටයුතු කළා මිනිසයන් උඩඟු වෙලා තමන්ගේ කැමති මාර්ගවල ගිහිල්ලා ඔබ වහන්සේගේ ආශිර්වාද නැති කරගත්ත දෙවියන් වහන්ස ඔබ වහන්සේ මිනිසයන්ට අනුකම්පා කරලා ලබා දුන්න සියලු වරප්‍රසාද ඔබ වහන්සේ ඉදිරියේ උඩඟු වෙලා ඔවුන් නැති කරගත්තා
නමුත් අප වේලාවේ ඔබ වහන්සේ ඉදිරියේ පසුතැවිලි වෙලා ඔබගෙන් කරුණාව ඉල්ලා සිටිනවා දෙවියන් වහන්ස අපට අනුකම්පා කරන්න නැවත ඔබ වහන්සේගේ සුද්ධ අභිමුඛයට පැමිණෙන්නට අපිට අනුකම්පා කරන්න දෙවියන් වහන්ස වැරදුණු සියල්ල නිවැරදි කරගන්න ඔබ වහන්සේ අපිට අනුකම්පා කරන්න දෙවියන් වහන්ස හලෙලූයා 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 ඔබ වහන්සේ හැරෙන්න වෙන මාර්ගයක් නැහැ දෙවියන් වහන්ස ඔබ වහන්සේ හැරෙන්න වෙන උපකාර කරන්න කිසිවෙක් නැහැ ජේසුස් වහන්සේ ඉබෙවින් ඔබ වහන්සේගේ රැකවරණය මේ සියලු දෙනාට ලබා දෙන්න කියලා ඔබගෙන් ඉල්ලා සිටිනවා දෙවියන් වහන්ස හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්ස අපි ඔබ වහන්සේ ඉදිරියේ වෙන්ව සිටියා ඔබ වහන්සේට දැක් වූ පළමු ස්ථානේ අපි වෙන දේවල් වලට ලබා දීලා ඔබගෙන් වෙන්ව සිටියා දෙවියන් වහන්ස නමුත් මේ උදෑසන අපි නැවත සිහි උපදවලා ඔබ වහන්සේගේ පාමුල පශ්චාත්තාප වෙනවා අපගේ එකම උපකාරය වන ජේසුස් වහන්සේ ඔබගේ රැකවරණය අපිට ලබා දෙන්න දෙවියන් වහන්ස හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා දෙවියන් වහන්ස නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා හලෙලූයා Hallelujah, Jesus. Hallelujah, Jesus. Hallelujah, Jesus. Hallelujah, Namaskar, Viva, Divyan, Mahansa. Hallelujah, Namaskar, Viva, Namaskar, Viva, Namaskar, Viva, Namaskar, Viva, Namaskar, Viva, Namaskar, Viva. රැක ගන්නේ ඔබයි සනසන්නේ ඔබයි මගේ ජීවිතේ සතුටත් ඔබයි රැක ගන්නේ ඔබයි සනසන්නේ ඔබයි මගේ ජීවිතේ සතුටත් ඔබයි හාලෙලූයා ජේසුස් Hallelujah, Jesus. Hallelujah, Jesus. Hallelujah, Jesus. ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ. නැවත ඔබ වහන්සේගේ පාමුලට පැමිණෙන්නට මේ හැම කෙනෙක්ටම උපකාර කරන දෙවියන් වහන්සේ. ඔවුන් වෙන්න සිටින ස්ථානවලින් නැවත හැරිලා ඔබ වහන්සේගේ ශුද්ධ පාමුලට එන්නට ඔබ වහන්සේ උදව් කරන්න දෙවියන් වහන්සේ අපගේ එකම සැපයීම අපගේ එකම උපකාරය අපගේ එකම පිහිට ඔබ වහන්සේ පමණයි දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ උපකාරය අපිට නැති වුණොත් අපිට උදව් කරන්න කිසිවෙක් නැහැ ජේසුස් වහන්සේ එබැවින් ඔබ වහන්සේගේ කරුණාව අනුකම්පාව අපිට මේ වෙලාවේ ලබා දෙන්නේ කියලා අපි ඔබ වහන්සේගේ නිල්ලා සිටිනවා දෙවියන් වහන්සේ හලෙලූයා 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 රැක ගන්නේ ඔබයි සනසන්නේ ඔබයි මගේ ජීවිතේ සතුටත් ඔබයි රැක ගන්නේ ඔබයි සනසන්නේ ඔබයි මගේ ජීවිතේ සතුටත් ඔබයි හාලෙලූයා ජේසුනි Hallelujah, Jesus. Hallelujah, Jesus. Hallelujah, Jesus. ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා දිව්‍යන් වහන්සේ නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා හැම කෙනෙක්ම පිටත නොබලා දෙවියන් වහන්සේට මුළු ගෞරවේ නමස්කාරය ලබා දෙමින් සිටින්න සම්පූර්ණ අවධානය දෙවියන් වහන්සේට ලබා දීලා අපි හැම කෙනෙක්ම වහන්සේට නමස්කාරය නිරත වෙලා ඉමු පිටතට අවධානය දෙන්න එපා
අනිත්‍යය ගැන බලන්න එපා ඔබ හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට මුළු හදවතින් සමීප වෙලා নমස්කාරයේ නිරත වෙලා ඉන්න හැලෙලූයා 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 ඔබ උන්වහන්සේ වෙතට හැරුණොත් උන්වහන්සේ අනිත් දේවල් නිවැරදි විදියට නැවත වතාවක් ස්ථාපනය කරනවා වැරදිලා තිබුණු තැන් උන්වහන්සේ නැවත හරිගස්සලා දෙනවා ඔබ උන්වහන්සේ කියන මාර්ගයට වෙන් වුණොත් විනාශය හැමිනෙන පැයේදී දෙවියන් වහන්සේගේ රැකවරණය ඔබ කෙරෙහි හැමිනෙනවා Hallelujah, Hallelujah, Hallelujah. Ali balama kalahatele himeni balama kalahatele himeni keli kalahatele himeni balama kalah. Keli hiki deli ali kalahatalahama kalah. Unvahan se ki marga khadakalla tamant khemati marga vala giyepu ayat vinashe phemine na velave. Un ki yaaknya vala te filituru nolebe na velave. Oba devi unvahan se ki hanata avanata vela sitiyot. Unvahan se ki rekavarne oba kerehi phemine na va. එම නිසා හැම කෙනෙක්ම උන්වහන්සේට අවංකව යටත් වෙලා පිටත බලන්නේ නැතුව වෙන කවුද ඉන්නේ කපිට වැඩක් නැහැ දෙවියන් වහන්සේට පූර්ණ নমස්කාරය ඔසවමින් ස්වර්ගික নমස්කාරය එක්ක එකතු වෙලා උන්වහන්සේට ස්තුති ප්‍රශංසාවේ නිරත වෙලා සිටින්න හලෙලූයා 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 ඔබට নমස්කාර වේවා මේ උදෑසන අපි පසුතැවිල්ලෙන් යුක්ත ඔබගේ පාමුලට පැමිණෙනවා දෙවියන් වහන්සේ නතර වෙලා තිබුණු සියලු নমස්කාර නතර වෙලා තිබුණු යාඥාවන් එම සුද්ධ කන්නලව් එම සුද්ධ යාඥා පූජාවන් නැවත මේ උදෑසන ඔබ වහන්සේගේ පාමුල ඔප්පු කරනවා දෙවියන් වහන්සේ හලෙලූයා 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 ඉමන කලතල හමන කලතල හමන කලහතල හිමිලි කෙලේ තෙලි අලි හති හලා මා කලහතල හම කලහතල හිමිනි කෙලේ අපේ පිය පරම්පරාවන් පවු කළ බැවින් ඔබ වහන්සේගේ සුද්ධ පූජාවන් දේව මාලිගාව තුල ඔප්පු කරන්න බැරි වුණා දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ඊශ්‍රායෙල් කෙරෙහි දුන්න විනිශ්චය මුළු ලෝකයේ සභාවන් කෙරෙහි පැමුණුනා දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ඊශ්‍රායෙල් විනිශ්චය කරමින් කිව්වා නුඹලා මාගේ පනත් කඩ කළ බැවින් තව දුරටත් නුඹලාට මාගේ දේව මාලිගාවේ নমස්කාර කරන්න මම ඉඩ නොතබන්නෙමි නුඹලා අවුරුද්ද පතා දැල්ලු දොළොස් මාසයට ආලෝකය දුන්න පහන් නිවි යන්නේය නුඹලා දිනපතා ඔප්පු කළ දවන පූජාවන් ඔප්පු කරන්න නුඹලාට නොහැකි වන්නේය නුඹලා මාගේ සුද්ධ මාර්ග කෙලසූ බැවින් ඒ පූජා ඔප්පු කරන මේසේ මත නුඹලා තැබූ දවන පූජාවන් නුඹලාට රැගෙන එන්නට බැරි වන්නේය දේව මාලිගාවට පය තබන්නටවත් දේව මාලිගාවේ නුඹලා දිනපතා එසවූ নমස්කාර නුඹලාට ඔසවන්නට බැරි වෙන පිණිස මම මාගේ හස්තය නුඹලාගේ নমස්කාර ඉදිරියේ නිවතට ගන්නෙමි දේව මාලිගාවෙන් මගේ මහිමය පිට කරගන්නෙමි ඒ ස්වාමින් වහන්සේ කියූ ලෙස එදා ඊශ්‍රායෙල් දේව මාලිගාවෙන් මේ මහිමය ඉවතට ගත්තා. ඒ දේව මාලිගාවේ දෙවියන් වහන්සේට নমස්කාරය කරන්න බැරි වුණා. ඒ වගේ මේ කාලේ ලෝකයේ සියලු සභාවන් වලට දෙවියන් වහන්සේම අවසරය ඉවත් කරලා තිබෙනවා. මේ වෙලාවේ අපි මේ එකතු වෙන කීප දෙනා එකතු වෙලා අපේ පිය පරම්පරාවන් වල පාපයන් ගැන ඔබ වහන්සේ ඉදිරියේ පසුතැවෙනවා ස්වාමීනි. ඔබ වහන්සේගේ මහිමය කෙතරම් උසස්ද? ඔබ වහන්සේ විරුද්ධව සිටි හැක්කේ කාටද? ඔබ වහන්සේගේ සුද්ධ සභාවට විරුද්ධව නැගී සිටි හැක්කේ කාටද? ඔබගේ සුද්ධ සභාවින් නතර කළ හැක්කේ කාටද? ඔබ වහන්සේටම පමණයි ඔබ වහන්සේ තීරණය කළොත් පමණයි ස්වාමීනි ඔබගේ දිව්‍ය රාජධානිය වෙතට පැමිණෙන මිනිසයන්ව වැළැක්විය හැක්කේ කාටද? ඔබ වහන්සේ පමණයි දෙවියන් වහන්සේ. ඔබ වහන්සේ දිනපතා ඔප්පු කරන යාග පූජාවන් නැවැත්විය හැක්කේ කාටද? ඔබ වහන්සේට පමණයි දෙවියන් වහන්සේ අපේ පාපේ නිසා ඔබ වහන්සේ විනිශ්චය එව්වා නමුත් අපි මේ උදෑසන නැවත පසුතැවිලි වෙලා ඔබගේ කරුණාව අයද සිටිනවා දෙවියන් වහන්සේ අපිට අනුකම්පා කරන්න ස්වාමීනි හලෙලූයා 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 ලිබලම කලහතලි හිමිනි බෙලෙමිනි කලි තෙලියලා තලහ බලම කලහතලි හිමිනි කලි කලි අති අලි බලමා කලතලා බලබාලා තෙලිමිනි කලි Hallelujah, Hallelujah, Hallelujah. අපි ඔබ ඉදිරියේ පසුතැවෙනවා ස්වාමීන් වහන්සේ. නමුත් බොහෝ දෙනෙක් පසුතැවිලි නොවි නැවත ඔවුන්ගේ සුපුරුදු දේවල් කරන්න යනවා දෙවියන් වහන්සේ. ඔවුන් සුපුරුදු ඔවුන්ගේ වෙලදාම් නැවත පටන් ගන්න යනවා දෙවියන් වහන්සේ. ඔවුන් කිසිවෙක් ඔබ වහන්සේ එවපු විනිශ්චය ගැන සලකන්නේ නැතුව ඔබ වහන්සේ දුන්න දඬුවම් ගැන සලකන්නේ නැතුව ඔවුන් නැවත සුපුරුදු මාර්ගවලට ඇරිලා නෑසුණු කන් ඇතුව තමන්ට ඍෂි මාර්ගවල ගිහිල්ලා තමන්ගේ ව්‍යාපාර තමන්ගේ වෙළඳාම් නැවත පිහිටුවන්න යනවා දෙවියන් වහන්සේ. ඔවුන් තම ආශාව අනුව හැසිරිලා තම කැමැත්ත අනුව තමන්ගේ උඩඟු කම් වලින් ක්‍රියා කරමින් දෙවියන් වහන්සේගේ විනිශ්චය පයට පාගමින් සිටිනවා දෙවියන් වහන්සේ.
නමුත් අපි ඔබ වහන්සේ ඉදිරියේ පශ්චාත්තාප වෙනවා ඔබ වහන්සේගේ කරුණාව අයද සිටිනවා අතීතයේ සිට සිදුණු සියලු පාපයන් ගැන අපි ඔබ වහන්සේ ඉදිරියේ කන්නලව් කර පසුතැවිලි වෙනවා ස්වාමිනී හලෙලූයා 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 අතීත සියලු දේ ලේන් මකාගෙන වරෙන්න හිමනල අපගේ අපවිත්‍ර සිතුවිලි ඔබ වහන්සේගේ පාමුලට ගේනවා ඔබ වහන්සේට මෙහෙ කරන්න සුදුස්සන් නොවේ දෙවියන් වහන්ස අපි අපේ සිත් හැම වෙලාවෙම පාපයෙන් පූර්ණව තිබුණා අපේ සිත් අපවිත්‍ර කම් වලින් පිරීලා තිබුණා දෙවියන් වහන්ස නමුත් ඔබ වහන්සේ ඉදිරියේ අපි යටහත් වෙනවා මේ වෙලාවේ හලෙලූයා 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 රතුව තිබුණු මගේ පෞ සිත සෝදයිලෙ බලින් රතුව තිබුණු මගේ පෞ සිත සෝදයිලෙ බලින් ධර්මිෂ්ඨ වේ නිර්මලලෙ මසිත සෝදයි සෑමදා පවිත් ප්‍රවේ නිර්මලලේ මසිත සෝදයි සෑමදා හිමමෙන් සුදු කරන්න මගේ සිත ජේසුගෙලේ වලින් හිමමෙන් සුදු කරන්න මගේ සිත ජේසුගෙලේ බලින් පවිත්‍ර වේ නිර්මලලේ මසිත සෝදයි සෑමදා ධර්මිෂ්ඨ වේ නිර්මලලේ මසිත සෝදයි සෑමදා Hallelujah, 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 Li Balama, Kalatili, Himini, Balamala, Tili, Himini. Hallelujah, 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 but Namaskara Viva, but Namaskara Viva, Namaskara Viva, Devian Vahans, Wahansi, Namaskara Viva, Saru Baladari, Devian Vahans, Obata Prashansa Viva, Mahotam, Devian Vahans, Hallelujah, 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 Hamakinik, Devian Vahansi, Namaskara, Kermin, Wahansi, Abimukata, Sami, Hallelujah, Hallelujah. ඉමන කලතල හබල මකලහතලි හිමිනි බලා බාලා තේලේ කේලේ කේලේ කේ තෙරියාලි කලහතලි හිමිනි බලා මා කලහතලි හිමිනි කලතල හම කලහතලි හිමිනි බලා මා කලහතලි හිමිනි කෙලේ තෙලයාලා තෙලි හබල මා කලහතලි හිමිනි කෙලේ හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා නමස්කාර වේවා දෙවියන් වහන්සේ ali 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 abala makala hatala hama kala hateli mini mini bala manaka
हालेलुया स्वामिनी ओबट नमस्कार वेवा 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 देवियन वहांसे नमस्कार वेवा අනෙකුත් සියලු දේ පසක තබා මුළු හදවතින් දෙවියන් වහන්සේට අවංකව නමස්කාර කරන්න හලෙලූයා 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 නොනවත්වා නමස්කාරයේ යෙදී සිටින්න හලෙලූයා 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 නියලතලමලහම කලාතලෙහි මෙනි බලම කලාතලෙ මෙනි කලාතලහම නබලමතල හලෙලූයා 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 ස්වාමිනිය ඔබ වහන්සේ නමස්කාර වේවා අහසද පොළවද ස්වර්ගද මවා පාලනය කරන දෙවියන් වහන්සේ ඔබට ගෞරව නමස්කාරය වේවා ඔබගේ කැමැත්තේ ලෙස සියල්ලම සාදන ලදී හල්ලෙලූයා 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 ඔබ වහන්සේ කැමති නිසා අපි අද ජීවත් වෙලා ඉන්නවා දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ කැමැත්ත අනුව ඔබ වහන්සේ අපෝ නිර්මාණය කළ අපිට මේ සියල්ල අත්දකින්න සැලැස්සුව බැවින් අපි ඔබ වහන්සේට ස්තුති කරනවා දෙවියන් වහන්සේ Hallelujah, Hallelujah, Hallelujah. Li bala matele mene kele hitele himene bala matele himene kele hitele mene le keli abi alati abali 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 malatele mene kele hitele mene kele hitele mene. हमती देव रगने दिव्यान महंस अभी महंस यथा
වෙනවා යතහත් වෙනවා අපේ සියලුම සැලසුම් අපේ සියලුම අපේක්ෂාවන් අපේ සියලු බලාපොරොත්තු දෙවියන් වහන්සේ ඔබගේ පාමුල අතහරිනවා ඔබගේ කැමැත්ත අපතුල කරන්න හැම කෙනෙක්ම දෙවියන් වහන්සේගෙන් ඉල්ලන්න ඔබගේ කැමැත්ත මට කරන්න කියලා මගේ සියලු සැලසුම් බලාපොරොත්තු මම ඔබ වහන්සේ ඉදිරියේ අතහරිනවා ඔබ වහන්සේගේ කැමැත්ත මට කරන්න දෙවියන් වහන්සේ අවංක සිතින් දෙවියන් වහන්සේට කතා කරන්නයි බලමනලහල හතලි මෙලි හිමෙනි කෙලිකලි අබලබකලහතල හමලබතල මකල හතලි හිමෙනි ලෙලි ඔබ සිටින්නේ අහස පොළොව මැවූ දෙවියන් වහන්සේගේ පාමුලයි සියලුම දෙනා යටහත් සිටින් උන්වහන්සේට සවන් දෙන්න උන්වහන්සේගේ අඬට ඇහුම් කන් දී උන්වහන්සේ ඉදිරියේ අවනත වෙන්න හලෙලූයා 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 තමන්ගේ විවිධ සිතුවිලි මනසට සාතන් විසින් ගෙනෙන හැම සිතුවිල්ලක්ම ජේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත් කරගන්න ඔබේ මනසට විවිධ මතකයන් විවිධ සිතුවිලි රැගෙනෙමින් තිබෙනවා ඒ හැම එකක්ම දැන් ජේසුස් වහන්සේගේ නාමයෙන් ඉවත් කරලා මුළුමනින් කැප වෙන්න අවශ්‍යයි ප්‍රථම ප්‍රේමයට පැමිණෙන්න අවශ්‍යයි ප්‍රථම කැපවීමට ප්‍රථම මුල් කැපවීමේ ස්ථානයට ඔබ නැවත පැමිණෙන්නට අවශ්‍යයි දෙවියන් වහන්සේගේ හදවතට එකඟ පරිදි ඔබ ඔබගේ සැලසුම් සියල්ල අතහැරලා මාගේ කැමැත්ත නොව ඔබගේ කැමැත්ත මගේ ජීවිතය තුල ඔබ වහන්සේ කරන්න කියලා එම මුල් කැපවීම තුලට සියලු දෙනා පැමිණෙන්නට අවශ්‍යයි නුඹලා නුඹලාගේ සිත් වලින් ගොඩනගාගත් විවිධ සැලසුම් වල ගමන් කරමින් සිටිනවා නමුත් මාගේ සැලසුම වෙත නුඹලා කැපවන්නේ නම් නුඹලා සමග මම සිටින්නේ මියයි ස්වාමින් වහන්සේ කියනවා එසේ නොමැතිව නුඹලා නුඹලාට කැමති මාර්ගවල ගමන් කර නුඹලාගේ කැමැත්ත තුල සිටින්නේ නම් නුඹලාගේ අපේක්ෂාවන් නුඹලාගේ බලාපොරොත්තු පසුපස නුඹලා යන්නේ නම් නුඹලා විනාශයට යන්නේය නමුත් තම ජීවිතයේ මා උදෙසා අතහරින්නා නැවත එය ලබා ගන්නේය ඉමනල හලහතලෙ මෙනිකලේ ඉබලබලබලමනල හලහතලෙ මෙනිකලේ කේලේ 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 කේතලියාපි හලමාලා බලාබලා බලාබලා තලේ හිමෙනිකලේ එබැවින් සියලු සිතුවිලි කඩන්න මනසට එන සියලු සිතුවිලි කඩන්න මේ निराහාර යාඥාව තුලට නුඹලාව කැඳවා තිබෙන්නේ නුඹලාගේ අවශ්‍යතාවයන් වලට නොවේ දෙවියන් වහන්සේගේ ආත්මය ලබන පිණිසත් උන් වහන්සේගේ සැලැස්මට කැප වෙන පිණිසත් දෙවියන් වහන්සේගේ සදාකාලික රාජ්‍යයේ සැලැස්ම නුඹලා තුලින් කරන පිණිසත් උන් වහන්සේගේ දෙවනි පැමිණීමට නුඹලාගේ මතින් උන් වහන්සේට පැමිණෙන මාර්ගය සකස් කරන පිණිසත් නුඹලාව මේ निराහාර යාඥාව වලට කැඳවා තිබෙනවා එබැවින් තම ජීවිත කැප කරන්න තම සැලසුම් අතහරින්න දෙවියන් වහන්සේගේ අතට මුළු ආත්මයෙන් කැප වෙලා උන් වහන්සේගේ කැමැත්ත මට වේවා කියලා අතහරින්න ඉමනල හබලබලමනල බෙලෙ මෙනිකලේ කෙතලි මෙනිලා හතලා මලා හලෙලූයා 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 ඔබගේ රාජ්‍ය අපතුලින් කැඳව මැනවි දෙවියන් වහන්සේ හලෙලූයා හලෙලූයා ඔබගේ මතු පැමිණීම උදෙසා අපි කැප වෙනවා දෙවියන් වහන්සේ හලෙලූයා හලෙලූයා ඉමනාලා තලා මලා මාතලේ මෙනේ කෙලේ පොළවේ తాවකාලික දේ පසුපස යන සියල්ලෙනි නුඹලා නැවත දෙවියන් වහන්සේගේ සැලසුම් වෙතට හැරෙන්නට අවශ්‍යයි ඉමනාලා තලේ හිමේනේ බේලේ ගේලේ කේතේලී කාලී හලා බාලා තලේ හිමේනේ හලෙලූයා හලෙලූයා ඔබට নমস্কার වේවා নমস্কার වේවා নমস্কার වේවා දෙවියන් වහන්සේ ඔබට নমস্কার වේවා ස්වාමීනි හලෙලූයා Hallelujah, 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 Hallelujah. Ob namaskar veva, namaskar veva, namaskar veva. Gayamu Hallelujah, Devi dunnu. Gayamu Hallelujah, Devi dunnu. Gayamu Hallelujah, Gayamu Hallelujah, Gayamu Hallelujah. Gayamu hallelujah, gayamu hallelujah, gayamu hallelujah, divi dundu. Hallelujah, ur namaskar veva, devi advance namaskar veva, namala baathile himana baale kaale haathile amikalaathile himini minikile. අකණ්ඩව වෙහෙස නොබලා යාඥාවේ නිරතව සිටින්න
දනින් සිටින සියලු දෙනා දනින් ඉඳගෙන උන්වහන්සේට දෑත් ඔසවා යාඥාවේදී සිටින්න. අන්‍ය භාෂා ලැබපු හැම කෙනෙක්ම අන්‍ය භාෂාවලින් දෙවියන් වහන්සේට මොර ගසමින් සිටින්නයි මනකලතල හබල බල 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 මනලහල හතලෙ මෙනි කෙලි හෙතලෙ සුද්ධාත්මයන් වහන්සේව ලබන පිණිස ඔබේ ජීවිතයේ සූදානම් කරගන්න. හලෙලූයා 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 නිමනාලා තලමානාලා තලහබල බාතෙලි බෙලි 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 मनुष्य නමුත් ඔබ වහන්සේගේ උපකාරය අපිට ලබා දෙන්න අපි ඔබ වහන්සේගේ සැලැස්මෙන් පිටත සිටිනම් නැවත ඔබ වහන්සේගේ සැලැස්ම තුළට එන්නට අපිට අනුකම්පා කොට මඟ පෙන්වන්න දෙවියන් වහන්සේ වැරදුණු තැන් නිවැරදි කර දෙන්න දෙවියන් වහන්සේ ඔබ වහන්සේගේ ආත්මය අප කෙරෙහි වස්සන්න ස්වාමින් වහන්සේ ඔබගේ ආත්මයන් වහන්සේ අප කෙරෙහි බැසෙන්නට සලස්වන්න ස්වාමින් වහන්සේ නිමනාලා තේ ලාභා කාලා තේ ලේ මේ දේ ලේ හේ කෙලි යති අලා ඉබලම නලහල හතල බකල හතලි හිමිලි මිනි කෙලේ තෙලියල හතල මකලා තලහ මකල හතලි හිමිනි කෙලේ කෙතලියාලි කල හතලි හිමිනි මිනි කෙලේ තෙලියාලා තලා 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 මලා බතල මලා තෙලි මිනිලි හලෙලූයා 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 ලිය මකලා තලහ මනකලා තලහ මනකලා තලහ මනක බලහ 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 මකලා තෙලි හිමිනි කලක තලහ මකල හතලි හිමිනි මනකලා තෙලි හිමිනි බෙලි මිනිලි තෙලි මිනිලි ඉලි හා තෙලේ හෙනේ කෙලේ කේ තෙලියා මී කාලා හතලහ මකලහ තෙලේ හිමේනේ බලා මාලා තෙලේ හිමේනේ කෙලේ කේ තෙලි කාලා හතල හිමිනි බලා මාලා තෙලේ මිනේ කෙලේ හේ හලෙලූයා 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 ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ ඔබට නමස්කාර වේවා ස්වාමීන් වහන්සේ හලෙලූයා ඉමනල හතලහ මකලහ තෙලේ හිමිනි කෙලේ හෙතලේ හිමිනි කෙලේ දෙවියන් වහන්සේගේ සත් ආකාර ආත්මයන් වහන්සේ අප කෙරෙහි බැසෙන්න සුද්ධ ආත්මයන් අප වෙතට බැසෙන්න ඉමනාලා තෙලේ හිමේනේ කෙලි කති අනාලා තෙලේ හිමේනේ බෙලේ මේ කෙලේ කෙතලියාලි කලා තෙලේ හිමේනේ මෙනේ කෙලේ තෙලේ මෙනේ කෙලේ තෙලියාලි කලා හතලහ ඉමනතලහ මලහ තෙලේ හිමිනි කලහ තලහ බලහ බහ තෙලේ හිමිනි කෙලේ කේ තෙලේ බෙලේ කෙලේ කේ තෙලියාලි කලා තෙලේ අබාලා මා කලා තෙලේ හිමේනේ වේනේ බෙලේ මෙනේ Hallelujah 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 ki bale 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 mele kele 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 tele meni hala tala bala tala mana tele meni kele hetli ali sielu dena aatme avadhi karaganna aatme avadhi karaganna aatmen maanshe nasanne nam numala jeevath wenawa eta imana kala kala hama kala hatle hibeni bele meni le tele kele kethli ali habi la mala tele meni le දෙවියන් වහන්සේගේ ආත්මය අවුලවා ගන්න නිවී තිබෙන පහන් නැවත දල්වා ගන්න නිවී තිබෙන සියලු ස්ථාන නැවත දෙවියන් වහන්සේගේ ආත්මයෙන් අවුලවා ගන්න ඉමනල හතල මෙනේ කෙලේ කේතලි අබාලා මා කාලා තේලේ මේනේ ලේ තලි හලි කලහතල හමල ඉමනබල බල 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 හතල හිමිනේ කෙලේ කේතලේ හිමිනේ කෙලේ කේතලියාලි කාලා හතල හිමිනේ බෙලේ මේනේ කෙලේ තලියාලා හතල හම කලහ Hallelujah hallelujah alahatalaha balaha tele menele unanduen yuktawa suddhaatmayan mahansewa labanna suddhaatmayan mahansewa laba ganna deviyan mahansiyage naatme illanna himanala talaha mala balaha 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 apata anukampa kara oba mahansiyage aatmayan mahansya apa kerehi wagurawanna deviyan mahansa himanala tala mala tala bala tele menele tele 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 kele ke teli ha bala mala tele menele ඉලහ කලහ තලහ මකලහ ඔබ මනසින් රඳවගෙන ඉන්න සියලු බාධක කඩාගෙන දෙවියන් වහන්සේට කැප වෙන්නයි මනබල බල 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 මනල හතලෙ හිමිනි කෙලේ නුඹලා පිටත බලමින් සිටින්නේ මක් නිසාද පිටතට අවධානය දෙන්නේ මක් නිසාද දෙවියන් වහන්සේගේ ආත්මය නුඹලා තුලින් ක්‍රියාත්මක වෙමින් පවතිනවා උන්වහන්සේට ඉඩ දෙන්න සුද්ධ ආත්මයන් වහන්සේට ඉඩ දෙන්න කිසිවකට බය වෙන්න එපා කිසිවකට කැළඹෙන්න එපා නුඹල දෙවියන් වහන්සේගේ අතට කැප වෙන්නයි මනබල බල බල මනල හල හතලෙ මෙනි කෙලේ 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 කෙතලි හබීලි බාලි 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 බා ඔබේ පියාණන් වහන්සේගේ අතට කැප වෙන්නයි මනබල බල බල මනල හල හතලෙ මෙනි කෙලේ කෙලේ මෙනිලේ එකිනෙක කෙනාව පිටුපසට අදින සාතන්ගේ සියලු අසුද්ධ බල ජේසුස් වහන්සේගේ නාමෙන් හදනවා
එකිනෙකනාගේ මනසට වැරදි සිතුවිලි ගෙමිනෙමින් තිබෙන සියලුම අන්ධකාර අසුත්ත බල ජේසුස් වහන්සේගේ ලේවල බලයෙන් කඩනවායි මනල හබලබලබලබලබල හතලෙමෙනකලේ දෙලෙමෙනකලේ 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 හිලා රාලා බාලා දෙලෙමෙනකලේ හිතලියාදී ඉමනකලා තලහම කලා දෙලෙමෙනකලේ දෙලෙමෙනකලේ හිතලි හිබෙලියාදී අලහ තලහම කලා තලහ බලහ බලහ ඔබගේ බලය දෙන්න බලය දෙන්න බලය දෙන්න බලය දෙන්න ඔබගේ ආත්මය වගුරවන්න සුත්තාත්මයන් වහන්සේව අවුලවන්න ඉමනා බාලා තලා බාලා තලා බාලා තලා උනන්දුවෙන් කැපවීමෙන් සුත්තාත්මයන් වහන්සේව ඉල්ලමින් ඉන්න ඉමනාලා දෙලෙහිමෙනි කෙලේ හලෙලූයා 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 නාමාලා තලා බාලා දෙලේ माने हिकेली काती हना तेले हिमे निकले इकने के नागे मनसुर बाद आकरन सीलु अंधकार अधिपति इनके बाले येसु स्वांच के लेवल इन खड़नवा इकने के नाव पसुगी काले पुरा ओंगे आत्मिक जीवित पिदवा चला तिबुनु सीलु आकाश अधिपति इनके बाले येसु के लेवल बाले इन खड़नवा इमन अबल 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 अमन अला हला हतले में निकले पोलो वितर अवदाने दीला देवी अनुहान से के प्रथम प्रेम इन बिन करला දෙවියන් වහන්සේගේ ආත්මේ ඇවිලීම නැති කරපු සියලු අසුත් ආත්මවල බලය ජේසුස් වහන්සේගේ ලේවල බලයෙන් කඩනවායි මන බල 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 මාංශයට ඉඩ දෙන්න එපා ලෝකයේ తాවකාලික දෙයට ඉඩ දෙන්න එපා රවටිලි කාර මාර්ගයට ඉඩ දෙන්න එපා සාතන් ඔබ රවටමින් සිටිනවා එම අන්ධකාර ආත්ම කඩන්න එම අසුත් බල මේ නිර්ආහාර යාඥාව තුල කඩන්න සාතන් ඔබට රවටිලි සිතුවිලි ගැනීමින් සිටිනවා පොරු සිතුවිලි වංචාකාරී මාර්ග తాවකාලික දේ උසස් කොට පෙන්වනවා ඒව කඩලා දෙවියන් වහන්සේ පටන් ගැන්මේ ඉඳලා දුන්න සදාකාලික රාජධානිය වෙත අවධානය දෙන්න ඉමනල හල හතලෙ බෙලෙකතලෙ මෙනෙකලේ කේලේ කේලේ කේ තෙලියා කේ තෙලියා ඉබලා බාලේ තෙලෙ මෙනෙකලේ ඉලි හතලි හමි කල හතලෙ හෙමෙනෙකලේ හේ උන්වහන්සේගේ සුද්ධ වියවස්ථාවන් පවත්වන්න උන්වහන්සේගේ පණත් නැවත ඉෂ්ට කරන්න උන්වහන්සේගේ කැමැත්ත වෙන පිණිස උන්වහන්සේගේ ධර්මිෂ්ඨ හස්තයට කැප වෙන්න බබලා මාලා තෙල හිමේ නේකේ ලේකේ ලී හාතිය ලකලහ කලහ බබලා හල්ලෙලූයා හල්ලෙලූයා ඉමන බබල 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 ඉලි කලි අති හලි මාලා තෙලේ මෙනේ කලේ කේලේ කේලේ කේ තෙලේ බෙලේ හෙබෙලේ මෙනේ ලේ තෙලේ ආලේ හතලේ හිමෙනේ කලේ Hallelujah, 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 hallelujah. Hallelujah, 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 baby. Hallelujah, baby. Hallelujah, baby. Hallelujah, Hallelujah, baby. Hallelujah, baby. Hallelujah, baby. Hallelujah, ඔබට නමස්කාර වේවා දෙවියන් වහන්සේ හල්ලෙලූයා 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 ඔබට නමස්කාර වේවා සර්ව බලධාරී දෙවියන් වහන්සේ නිමනාලා දෙලිහිමිනී කෙලේ කී තෙලියා බාලා මාහලා දෙලිහිමිනී කෙලේ නිමනාලේ හිකෙලියා කී හලහ දෙලිහිමිනී බලා මාහලා දෙලිහිමිනී බලා මාලා දෙලිහිමිනී කෙලේ හල්ලෙලූයා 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 දිබාලා බාලා බාලා වහන්සේගේ හස්තයෙන් අපි සියලු දෙනා කැප වෙනවා ස්වාමීන් වහන්සේ හල්ලෙලූයා හල්ලෙලූයා ඔබට නමස්කාර වේවා අද මුළු දවස ඔබ වහන්සේගේ අතට බාර කරනවා දෙවියන් වහන්සේ හල්ලෙලූයා හල්ලෙලූයා අද දවසේ නිර්ආහාරයෙන් යාඥාවෙන් ඔබගේ පාමුල සිටිමින් ඔබ වහන්සේගේ ආත්මය අවුලවා ගන්නටත් ඔබ වහන්සේගේ සැලසුම් වෙතට නැවත අපේ ජීවිත අරවා ගන්නටත් ඔබගේ කාරණා නිවැරදිව තේරුම් ගන්නටත් ඔබ වහන්සේගේ උපකාරය අපිට ලබා දෙන්න කියලා අපි ඔබ වහන්සේගෙන් ඉල්ලා සිටිනවා ස්වාමීන් වහන්සේ
हालेलुया ओब नमस्कार वेवा नमस्कार वेवा नमस्कार वेवा देवियान वहंस मे नमस्कारे समग एकतु वेन सीलु देना ओब वहंस के अतट कैप करनो देवी पियानन वहंस ओबट स्तुति नमस्कार वेवा देवियान वहंस हालेलुया हालेलुया ओबट स्तुति वेवा देवियान वहंस ओब वहंसिर प्रशंसा वेवा देवियान वहंस ओबगे वचन वलिन अपिट अत कथा करन्न कियला अपि ओब वहंसेगे निल्ला सिटिनवा देवियान वहंस ओब वहंसेगे शुद्ध हस्तेट अपि मुलुमनिन बार वेनवा हालेलुया ओबट स्तुति वेवा देवियान वहंस येशुस क्रिस्तुस वहंसेगे अति उतुम उ नामेन आमेन